සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. අද සාකච්ඡා කරන්නේ Open University එකේ BMS degree program එකට අදාළව පවත්වනු ලබන selection test එක ගැනත්, ඒ වගේම ඒ selection test එක ගොඩ දාගන්න උදව් කරන අපේ ක්ලාස් එක ගැන තමයි අද මේ විස්තර අරගෙන එන්නේ. ගොඩ දෙනෙක් ක්ලාස් එක ගැන විස්තර කියන්න කිව්වා. එතකොට මං අද ආවේ ඔයාලට ක්ලාස් එක ගැන විස්තර ගේන්න. හරි. එතකොට BMS degree program එකේ selection test එකේ තියෙනවා subject තුනක් IQ, GK, English කියලා. එතකොට මම මේ ගැන පොඩි හැඳින්වීමක් කරලා තියෙනවා. එතකොට IQ ගැටලු කිහිපයකුත්, GK වලින් ප්‍රශ්න කිහිපයකුත්, ඉංග්‍රීසි වලින් ඒ අදාළ විදිහට ඉංග්‍රීසි පේපරෙත් ඔයාලට හම්බ වෙනවා. එතකොට අපේ ක්ලාස් එකෙන් IQ කොටසට අදාළව ක්ලාස් පැවැත්වෙනවා, GK කොටසට අදාළව ක්ලාස් පැවැත්වෙනවා, ඉංග්‍රීසි කොටසට අදාළව ක්ලාස් පැවැත්වෙනවා. එතකොට මෙන්න මේ ක්ලාස් වලට ඔයාලට එක පන්ති ගාස්තුවක් යටතේ සම්බන්ධ වෙන්න පුළුවන්. ඒක සුළු මුදලක්. පන්ති ගාස්තු ගැන දැනගන්න මෙන්න මේ WhatsApp නම්බරයට WhatsApp message එකක් දාන්න. ඒ වගේම මෙන්න මේ අපේ ක්ලාස් එකෙන් ඔයාලට මොඩල් පේපර්ස් හම්බ වෙනවා සිලෙක්ෂන් ටෙස්ට් එකට අදාළව. ඒ වගේම ජෙනරල් නොලෙජ් ටියුට් එකක් හම්බ වෙනවා, ලොකු ටියුට් එකක්. ඒක පාඩම් කරලා ඔයාලට හොඳටම ප්‍රමාණවත් සිලෙක්ෂන් ටෙස්ට් එකේ GK කොටස ගොඩ දාගන්න ඒ ප්‍රශ්න ටිකට ලකුණු 20 සම්පූර්ණයෙන් ගන්න ඔයාලට ඒ ටියුට් එක හොඳටම ප්‍රමාණවත්. එතකොට අපි ටියුට් එක දීලා නිකන් ඉන්නේ නෑ, ඔයාලට GK class පැවැත්වෙනවා මෙන්න මේ සැප්තැම්බර් මස 6 වෙනිදා තියෙන සිලෙක්ෂන් ටෙස්ට් එකට යනකම්ම ඔයාලට පන්ති මාලාව පැවැත්වෙනවා. එතකොට IQ class, ඒ වගේම ඉංග්‍රීසි ක්ලාස් එක යනවා. IQ වලට වැඩි තැනක් දීලා තියෙනවා. අපි ඒ 140ක ලකුණු ප්‍රමාණය ඔයාලට ගන්න මොඩල් පේපර්ස් සාකච්ඡා කරනවා. ඒකට වෙනම පාඩම් වලට අදාළව ටියුට්ස් ලබා දෙනවා. ඒ සියල්ල අපි සාකච්ඡා කරනවා. මෙන්න මේ ටිකේදී අපි ක්ලාස් එක කරගෙන යනවා. හරි. එතකොට ඔයාලට දැන්ම අපේ පන්ති මාලාවත් එක්ක සම්බන්ධ වුණොත් සිලෙක්ෂන් ටෙස්ට් එක අනිවාර්යෙන් ගොඩ දා ගන්න පුළුවන්. අපි ඔයාලගේ ඇප්ලිකේෂන් දාන එකේ ඉඳලා ඔයාලට එන සියලුම ගැටලු විසඳලා දෙනවා. ඒ වගේම ක්ලාස් එකේදී සියලුම සබ්ජෙක්ට් අවබෝධ කරගන්න පුළුවන් සහ ඒවට මාක්ස් හම්බෙන්නේ කොහොමද සහ IQ ගැටලු විසඳගන්නේ කොහොමද, ඉංග්‍රීසි පේපර් එකට කොහොමද වැඩ කරන්නේ, ඒ ටික ඔක්කොම අපේ ක්ලාස් එකේ මම ඇතුළු ඒ කණ්ඩායම විසින් ඔයාලට උදව් කරනවා, උදව් උපකාර කරනවා ඔයාලගේ සිලෙක්ෂන් ටෙස්ට් එක ගොඩ දාගන්න. හරි. ඔය ටික තමයි විස්තර ටික. අපේ පන්තියට කවුරු හරි සම්බන්ධ වෙන්න බලාපොරොත්තු වෙනවා නම් මෙන්න මේ WhatsApp නම්බරයට WhatsApp message එකක් දාලා අපේ පන්ති මාලාව ගැන විස්තර ගන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන WhatsApp group එකේ link එකෙන් ගිහිල්ලා ඔයාලට WhatsApp group එකට ඇඩ් වෙලා අපේ පන්ති මාලාව ගැනත් Open University එකේ ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් ගැන විස්තරත් ඔයාලට ලබා ගන්න පුළුවන් ගෲප් එකට ඇඩ් වුණා නම්. හරි. එහෙනම් පරක්කු වෙන්නේ නැතුව දැන්ම පන්ති මාලාවට සම්බන්ධ වෙන්න කියලා මතක් කරන ගමන් අදට මම මේ වීඩියෝ එක අවසන් කරන්නම්. ඔයාලා හැමෝටම සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා. ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ උපාධි පාඨමාලා සඳහා පවත්වනු ලබන තෝරා ගැනීම පරීක්ෂණය ඉහළින්ම සමත් කරවන උපාධි සිහිනය යථාර්ථයක් බවට පත් කර ගැනීමට මඟ පෙන්වන දිවයිනේ සාර්ථකම සෙලෙක්ෂන් ටෙස්ට් ක්ලාස් එක ඔරාස් එඩියුකේෂන් මගින් පවත්වන දේශක ෂෙහාන් ප්‍රමුදිත ගුණසේකර මගින් මෙහෙයවන OUSL Degree Program Selection Test class එකට සම්බන්ධ වීමට 072 63 74 053 නම්බර් එකට WhatsApp පණිවිඩයක් යොමු කරන්න.